ඉස්සෙල්ලාම මිස්ටර් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මේ මෙහෙම ටොපර් එකක් හදන තැනට මගේ අත් දෙක හරි ගැස්සුවට මිස්ටර් ගොඩාක් ස්තුතියි. කේක් හැදුවට පුංචි පුංචි දේවල් කරාට මෙච්චර නීට් එකට දෙයක් කරන්න ඔන්ලයින් වුණත් මිස්ගෙන් හම්බ වෙච්ච දැනුම ගොඩාක් ලොකුයි. මිස්ටර් ඒකට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඇත්තටම මම මිස් හොයාගත්තේ FB එකේ හම්බෙන් යද්දි මුල්පල්හට යද්දි දැකපු පෝස්ට් එකකින්. මිස්ගේ පේජ් එකට ගියාම ළමයි කරපු ඒවා දැක්කම පුදුමාකාර විදිහට ආස හිතුණා. මිස්ගෙන් ඉගෙන ගන්න ඕන කියලා. ඊට පස්සේ තමයි මිස්ට කතා කරලා ක්ලාස් එකට මං ජොයින් වුණේ. පළවෙනි දවසේම මිස් දුන්නු උපදෙසුයි මිස් කියපු දේවලුත් එක්ක ටොපර් එකක් නම් හදන්න ඕනමයි කියන ආසාව ඇති වුණා. ඉතින් දවසින් දවස මිස් එකින් එක ටොපර්ස් දෙද්දි ඒව හැම දෙයක්ම ටෙක්නික්ස්, ඒක කරන විදිහ, ඒ කියලා දුන්නු විදිහ, ඒ පේස්ට් එක, ඒ හැම දෙයක්මත් එක්ක ලොකු දෙයක් කරන්න පුළුවන් කියන එක දවසින් දවස හිතට දැනුණා. ඉතින් මිස් ඔයාලට ගොඩාක් ස්තුතියි. මේ මගේ අත් දෙක මේ තැනට ගෙනාවට මම ටිකක් කම්මැලි කෙනෙක්. නමුත් මිස්ගේ අර පුෂ් කිරීමත් එක්ක මිස් අර පුංචි දේත් හොඳට ඇකියුරේට් වෙනකම්ම මිස් අපිව මේ තල්ලු කර කර නෑ මේව හදන්න මේව හදන්න කියද්දිත් ඒක අර මාර විදියට හිතට දැනෙනවා. මිස් ඇත්තටම අද කාලේ සල්ලි පස්සේ යන ගුරුවරුත් එක්ක ගත්තාම මිස් නම් මාරම තැනක ඉන්නේ. මිස්ට ඒකට මේ මේ ඇත්තටම ගොඩාක් ස්තුතියි. මේ යම්කිසි දෙයක් අපිට කරන්නට කේක් කලාව වෙනුවෙන්, ඒ කියන්නේ කෙනෙකුට දෙයක් දෙන්න වුණත් ඒක ලස්සනට දෙන විදියට අපේ අත් දෙක හරි ගැස්සුවට මිස්ට ගොඩාක් ස්තුතියි. මිස්ට ගොඩාරියක් පිං. මිස්ගේ ඉදිරි ගමන අපි වගේ මේ අලුත් අයව බිහි කරන්න මිස්ට ශක්තිය ධෛර්යය දේව ආශිර්වාදය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මිස්. නැවත නැවතත් මිස්ට ගොඩාරියක් ස්තුතියි. කියන්න නම් තියෙන්නේ ඔන්ලයින් ක්ලාස් එකක මෙච්චර කරනවා නම් මං දන්නේ නෑ ෆිසිකල් ක්ලාස් එකක මිස් ළමයින්ව කොයි විදියට ක්‍රියේට් කරනවද කියලා මට හිතා ගන්න බෑ මිස්. ඇත්තටම මාස 3ක් කියන පොඩි කාලෙකින් අර අපි දන ගගා බඩ ගගා ඇවිල්ලා එකපාරට හිටගත්තා වගේ වුණා මිස්ගේ මේ දේවලු. එහෙම මං කියන්නේ මිස් ලෝභ නැතුව ඇත්තටම මිස්ට කියන්න ඕන මේ එච්චරම මිස් හොඳම හොඳ ගුරුවරයෙක්. හොඳම හොඳ ගුරුවරයෙක්. හැමදේම නිවැරදි කරනවා, හරි ඉවසිලිවන්තයි. අපිත් අපි වගේ අයත් එක්ක කම්මැලි අපි වගේ අයත් එක්ක කොච්චර ඉවසීමෙන් වැඩ කරනවා කියන්නේ ඇත්තටම මේක මාරම දෙයක් මිස්. මිස්ට ගොඩාක් ස්තුතියි. ගොඩාක් ස්තුතියි මිස්. God bless you..